Assalamualaikum. මේ වීඩියෝ එක මම කියා දෙනි Yamaha CL5 meter එකේ setting හදාන්නේ කොයි. එම ෆොරතම තලදණ්ඩින් engine on කොල්ලම ෆහෝ meter boot වන්ද මඩකොල්ලා. එගොතම් meter boot වෙනිමුම මිගොත setup menu එෆෙන්නානේ. එම ෆොරතම අන්නානේ country නොත region එක select කරා. එතනුන් select කරානේ අද දෙගන්නානේ system language select කරා. මෙතනු English select කොල්ලාන. එෆෝ මේ welcome message display වන්. මෙතනු okay ෆිතාලාන. දැන් මෙන්නනි time format set කරා. time format එක එමිහකු ඉතියාර කරා ෆසේ හගොත select කොල්ල විදාන. එගොතුම් බාර ගඩියර් format නොත සවුස් ගඩියර් format select කොල්ල විදාන. එහෙම බාර ගඩියර් select කොල්ලාන. දැන් මෙන්නනි time zone set කරා. එගොතුම් මේ මෙනුවක දිවෙහි රාජ්‍යයේ time zone නැතිම මේ select කොල්ලනි අද දැන් මෙතනක මැනුවල් කෝ රාජ්‍යයේ time zone ජහදාන A+0500 දැන් F4 done ෆිතාලා දැන් මෙන්නනි system units එමිහකු ඉතියාර කරා unit එකු set කරා එගොතුම් මේ select කොල්ලනි nautical දැන් මෙන්නනි උලන්දු ගාලා for engine උගේ අදදු setup කරා මෙතන select කරානි ඒ උලන්ද ගාලා for engine උගේ අදදු එගොතුම් මේ උලන්දුක මිහුරි එන් engine කවවාති මේ select කරානි එන් engine දැන් ෆෙන්නානේ කුරින් හෙදි setting ත initialize කරම් විතෝ යගින් කුරුමන් අරා message yes ෆිතාලමු දැන් ෆෙන්නානි main display එක ෆෙන්නම් මිහුරි rpm battery voltage lube oil pressure water temperature fuel flow economy used දැන් අරිමතින් මේ ෆෙන්නනි engine හිල්දා පනුවත තිරිකුරේ ෆහර මින්වර දක්කා දෙ ගේජ් එගොතුන් engine හිල්දෙමුන් නුවත තිරිකුරේ මුන්දා මින්වරු මේ ගේජුන් දක්කාන දැන් මේ ෆෙන්නනි fuel හුරිවරු දක්කා ගේජ් දැන් මිහාර මේ කියා දෙනි system units setup කරානේ බයි system unit set කොල්ලන් කනෆරත ස්ලයිඩ් කොල්ලම ෆෝ ඉෆෙන්න menu in select කොල්ලානි device setting යන්දානි units in වන්නානි system units මෙතනුන් select කොල්ලානි custom දැන් මෙතනු මෙෆෙන්නනි මිච්චි measure කරම් බේනුම් වනි කොන් unit කොන්තෝ එගොතුම් ෆුම්මින් දැනගන්නම් මේ select කරණි meters then temperature balam me select kurani degree celsius in distance denegatuma me select kurani nautical miles speed beluma me select kurani knots then volume me select kurani liters F4 me return back button na fitalan erun unit setup hadani muni මෙහාර main screen මිහිරි unit ත බෙලුම දැන් මේ තියාර කර unit තක setup දැන් මෙහාර මේ කියා දෙනි fuel setting හදාන වෙයි එම ෆුරතම කනාෆරත slide කොල්දාන F4 main menu en නගානි boat setting F4 දානි tank preset මෙතන select කොල්දානි tank 1 F4 then select කොල්දානි කොන් type එකේ tank එකක් එගොතුම් මෙතන මෙනගනි fuel then දානි sensor මෙතන select කොල්ලානි ABYC select කොල්ලීම tank capacity option ෆෙන්නානි මෙතනක tank capacity මිහාර ජහාද වෙන මේ උලන්දු ගොරි tank capacity මිතාග ජහාදන අස්සතේක ෆන්සස් දීටර් F4 done ෆිතාදාන මේ හිසාබුන් දැන් calibrate කර option ෆෙන්නානි Calibration ෆිතාදම ෆෝ මේ menu එක දෙවෙන. ඊතනො මෙනගනි single point. ඒ මේ උලන්දුක හොරි 8 tank කමවාති. Calibrate කරම් ෆිතාදාර 29 fuel tank හුස්තෝ බදා එකන් කෂවර පුර. එකන් යගින් වීම setup ෆිතාදා. ඒරුම් calibrate ෆොරියම කමුග මේ message ෆෙන්නාන. okay ෆිතාදම ෆෝ return back button ෆිතාදම
පහතක් ගොස් main screen slide කොල්ලෙවනීම every fuel setting එදිෆා මෙහාරු tank fuel වල මුන්දාවරක මි ගේජුන් දක්කාන මි බෑන් දක්කාදෙනි tank ගතේ හොරි මිවර දැන් මෙහාරු මි කියාදෙනි available fuel මේ meter on දක්කා ගොත setup කුරානේ ගොයි මෙතනුන් economy ෆිතාල් මොෆව hold කොල්ලීම දෙවෙන මි මෙනුව මෙතනුන් fuel select කොල්මෆව fuel FO remaining fuel select කොල්ලාන ඒරු මිහාරු මි ගේජන් අන්නානි available fuel මිහාරු දක්කාන tank ගතේ හොරි වර ඉහා තෙලෙක්කම් හොරි අදතුන් දක්කාන මෙතනුන් මෙ දක්කනි බායින් හම තේ හොරි මින්වරු මිහාරු දැන් මෙවලනි fuel ලා බෙහෙ මෑගඩ බෑත්තත් තංකොල තෆ්සීල් කොක් කියාද මිගේජු මෙ දක්කනි tank ಗ petrol හොරි මින්වරු බායින් මිතනුන් අදදුන් දක්කානේ දතුරෙක් කුරුමොෆ්ෆව් තේව අඳා ෆෝර් මින්වර ඒරුම් මිතනුන් දක්කානි දෙම් බාකී ටේම් ගහොරි මින්වර අදදුන් ෆ්ලෝයින් මෙ දක්කනේ ඉන්ජින් ස්ටාර්ට් කොෆ්ෆවුන් නවගුත්තව ගතේව අඳමුන් දාවර දැන් මිහාර මි කියාදෙනි ට්‍රිම් සෙටින් හදාන ගොයි අරිමතින් මි ෆෙන්නනි ට්‍රිම් බා ඉන්ජින් එක්කොත් තිරිකොෆ්ෆවුන් නයිරු මිගොතත් දක්කාන මේක මානෙකි ට්‍රිම් කැලිබ්‍රේෂන් ගේ මස්සදෙන්ගේ බවුලේ එහෙම ට්‍රිම් කැලිබ්‍රේට් කුරුමට්ටක එම ෆුරතම කනෆරත ස්ලයිඩ් කොල්ලාන FO board setting select කොල්ලාන FO වන්නානි කැලිබ්‍රේෂන් සෙටින්න ඉතන select කොල්ලානි ට්‍රිම් 0 set ට්‍රිම් කැලිබ්‍රේට් කුරුම කුරින් හදාන් කුරම් වානේ ඉන්ජින් එක්කො තිරි කුරේෆ වාකන් යගින් කුරා යගින් කුරුමෆෝ මේ මෙනුව ෆිත්තාදාන දැන් set 0 ෆිත්තාදාන එරුම් කැලිබ්‍රේට් කුරේෆ වාකන් අංගාදිනම ගොතුම් මේ මෙසේජ් ඩිස්ප්ලේ වාන දැන් ඕකේ ෆිතාදමුන් ට්‍රිම් කැලිබ්‍රේට් කුරේවුනි දැන් එඹුරි මේන් ස්ක්‍රීන් එක දානි මේ නිහාර කියා දෙම් මෙවලනි මේන්ටෙනන්ස් රිමයින්ඩර් අවමු කන්තක් කුරම් වේගොයි ಮೇಂಟೆನೆನ್ಸ್ ರಿಮೈಂಡರ್ ಕಿ ಕೊಮ್ಮೆ ಸತೆ ಗಡಿಯರಕೊಂ ಇಂಜಿನುಗೆ ಅಡೀತೆಯೋ ಕಿಯರುತೆಯೋ ಪದವು ಕುರುಮಂ ಅಂದಾ ಕೊತ್ತಿನುಮು ಗೊತ್ತುಂ ಅಣ್ಣ ಮೆಸೇಜ್ ಮೇಂಟೆನೆನ್ಸ್ ರಿಮೈಂಡರ್ ರೀಸೆಟ್ ಕುರಂವಾಣಿ ಇಂಜಿನುಗೆ ಅಡೀತೆಯೋ ಕಿಯರುತೆಯೋ ಪದವು ಕುರುಮಫಹು ಇಕಂಕಂ ಕುರುಮಫಹು ಇಂಜಿನು ಸ್ಟಾರ್ಟ್ ಕುರುಮುಗೆ ಕುರಿಂಗ್ ಮೇಂಟೆನೆನ್ಸ್ ರಿಮೈಂಡರ್ ರೀಸೆಟ್ ಕುರಾಣಿ ರೀಸೆಟ್ ಕುರುಮಟ್ಟಗ ಮೇನ್ ಸ್ಕ್ರೀನ್ಗೆ ಕಾಣೆ ಫರಾತ ಸ್ಲೈಡ್ ಕೊಲ್ಲ ದೆನ್ ಇಂಜಿನು ಇನ್ಫಾರ್ಮೇಷನ್ ಎಫ್ಒ ಮೇಂಟೆನೆನ್ಸ್ ರಿಮೈಂಡರ್ මිහාරු මේ වීඩියෝ එකේ ඩෙමොන්ස්ට්‍රේෂන් වීඩියෝ එවීම මිතනුන් සුමෙත් දෙක්කිනම අස්ලු ಹಾಲತುಗ ಎ ಹಾಲತ ಗುಳೆ ಅದತ್ತಂ ಮಿತನು ಡಿಸ್ಪ್ಲೇ ವಾನ್ එහෙම ರೀಸೆಟ್ ಕುರಾನೆ ಗೊತ್ತಕಿ ಕನುಗಮೀದ ಮೆನು ಆಫ್ ಫಿತ್ತಾದ ಮಫಹು ರೀಸೆಟ್ ಆಲ್ ಆಫ್ ಫಿತ್ತಾದಾನ್ ಏರುನ್ ರೀಸೆಟ್ ಕುರಂ ವಿತೋ ಯಗಿನ್ ಕುರುಮಂ ಮಿ ಮೆಸೇಜ್ ಡಿಸ್ಪ್ಲೇ ವಾನ್ ದೆನ್ ಯೆಸ್ ಆಫ್ ಫಿತ್ತಾದ ಮು ಎ ರೀಸೆಟ್ ಕುರೆವನಿ මෙ ෆහතක් ගොස් මේන් ස්ක්‍රීන් එක දාමි දෙගණකස් ඉන්ජින් රන් කුරාත සතේක ගඩියරු හමවමු රිමයින්ඩර් අන්නන් මිහාර කියා දෙම්මෙවලනි ටෝටල් රනින් අවර්ස් බලාන ගොතා ට්‍රිප් අවර්ස් බලාන ගොතා ට්‍රිප් අවර්ස් රීසෙට් කුරාන ගොතා අදි යූස්ඩ් ෆියුල් බෙලුමෆව් රීසෙට් කුරාන ගොයි කනෆරත ස්ලයිඩ් කොල්මෆව් දානි ට්‍රිපා මිතනු මෙ ෆෙන්නනි යූස්ඩ් ෆියුල් then trip distance then trip hours then total running hours reset ನುಕುರೆವೇನೆ total running hours un dakkani engine muli eku duefawa minwa then mitanu echen ekani reset kuram beenuwa nama echaka long press ek kollima arane reset kuram mitanu yes afitadmu eti ekani e reset vi එගොතුම් මේ තිම්බෑවෙස් වකිවකින් රිසෙට් කුරවෙන දැන් හුරිහා බෑන් එක්කො රිසෙට් කුරම් බේනුවානම රිසෙට් ඕල්ල ෆිතාදම ෆහු යෙස් ෆිතාදා ඒරුන් රිසෙට් කොන්නිමුණි දැන් මිතනු ෆහතත් දියාම
මේන් ස්ක්‍රීන් එක දෙවෙන් මිහාර මි කියාදෙනි ඉන්ජීනන් එව්වෙස් මස්සලේ දිමාවෙගෙන් එලාමෙන් ඇස්සිනම කන්තක් කුරම් විගොයි එලාමන්නානි මිගොත එලා මමුන් එම ෆුරතම කොන්ෆර්ಮ್ ಆಫ್ ಇತಾದಾನಿ ಎಫ್ಒಐ ಕೊಂ ಕಮಕಾಗುಳಿಗೆಂ ಆ ಎಲಾಮೆತ್ತೋ ದಿನಗತು ಮೊಟ್ಟಕ ಕಣಫರತ ಸ್ಲೈಡ್ ಕೊಲ್ಲು ಮಫೌ ದಾಣಿ ಇಂಜಿನು ಇನ್ಫಾರ್ಮೇಷನ್ ದೆನ್ ತಿರಿಯ ಸ್ಲೈಡ್ ಕೊಲ್ಲಿಮ ಫೆನ್ನಾನೆ ಟ್ರಬಲ್ ಕೋಡ್ ದೆನ್ ಮಿಯದ್ದಿಯಮ ಫೆನ್ನಾನೆ ದಿಮಾವಿ ಮಸ್ಸಲೆಯ ಎ ಮಸ್ಸಲೆ ಯಮಹನ್ ದೀಫಾವಾ ಕೋಡ್ ದಿಮಾಫಾ ಮಸ್ಸದ ಅಮಿಲ್ಲೆ ದೆನಗಣ್ಣಂದ ಅತಿವೆಜ್ಜನಮ ನುವತ ಕುರಿಯದ್ದಾಂ ವಿ ಗೊತ್ತುಗೆ ಇರ್ಷಾದೆ ಪೇಣುವಾನಮ ಮಿ ಕೋಡ್ ಯಮಹ ಸರ್ವಿಸ್ ಸೆಂಟರ್ ಹಿಸ್ಸಾ ಕೊಲ್ಲಿಮ ದೆನ್ ಕುರಿಯದ್ದಾಂ ವಿ ಗೊತ್ತುಗೆ ಫುರಿಹಮ ಇರ್ಷಾದ್ ಯಮಹ ಸರ್ವಿಸ್ ಸೆಂಟರ್ ಉಂದೇಣೆ